ඔයත් මේකප් එකක් දැම්මහම ඩල් ලුක් එකක් එනවාද? ඉතින් ගොඩක් අය හිතනවා අනිත් අය දාන මේකප් එක ලස්සනට තියෙනවා. මගේ මේකප් එක ඇයි මේකප් එක දැම්මට පස්සේ ඩල් ලුක් එකක් තියෙන්නේ කියලා. ඉතින් ඇත්තටම මේකට කාරණා දෙකක් තියෙනවා. සාමාන්‍යයෙන් අපේ ස්කින් එකේ ස්වභාවය මේකට බලපානවා. අනිත් කාරණය තමයි අපි පාවිච්චි කරන මේකප් ප්‍රොඩක්ට්ස් ඒ වගේම අපි මේකප් ඇප්ලයි කරන විදිය. අපි හැමෙන් ස්වභාවය ගැන කතා කරොත් සාමාන්‍ය ස්කින් එක ඩිහයිඩ්‍රේට් වෙලා නැහැ. කියන්නේ ස්කින් එක ගොඩක් ඩ්‍රයි කෙනෙක් නම් ඔයාලා දන්නවා ස්කින් එකේ ඩ්‍රයි පැචස් තියෙනවා. ඒ වගේම ඩෙඩ් ස්කින් සෙල්ස් ස්කින් එකේ ඉතුරු වෙලා තියෙනවා. ඉතින් මේ විදිහේ ටෙක්ස්චර් එකක් තියෙන ස්කින් එකක් නම් ඇත්තටම මොන ෆවුන්ඩේෂන් එකක් දැම්මත් ඩල් ලුක් එකක් තමයි අපිට පේන්නේ. ඉතින් අනිවාර්යයෙන්ම ස්කින් එකේ වියලි බව නැති කරගෙන අපි හිතමු ස්ක්‍රබ් එකක් වගේ හොඳට පාවිච්චි කරලා ආ ෆවුන්ඩේෂන් එක ඇප්ලයි කරනවා නම් මේ තත්ත්වය මග හරව ගන්න පුළුවන්. ඒ වගේම තමයි අපි ෆවුන්ඩේෂන් එක ඇප්ලයි කරන විදිහ ගැන කතා කරොත් ෆවුන්ඩේෂන් එක ඇප්ලයි කරද්දී ෆවුන්ඩේෂන් ඇප්ලයි කරන්න ස්පෙෂලායිසේෂන් බ්ලෙන්ඩින් බ්‍රෂ් එකක් පාවිච්චි කරලා ඔය ෆවුන්ඩේෂන් එක ඇප්ලයි කරොත් හොඳට බ්ලෙන්ඩින් පර්ෆෙක්ට් තිබුණොත් එතනදී අපිට අර මේකප් එකේ ඩල් ලුක් එක අවම කරගන්න පුළුවන්. ඒ වගේම තමයි අපි තෝරගන්න ප්‍රොඩක්ට් එක. ඔයාලට හිතෙනවා නම් ඔයාගේ මේකප් එක ඇත්තටම ලොකු අර ග්ලෝවිං ඉෆෙක්ට් එකක් නැහැ කියලා එතනදී ඔයාලට පාවිච්චි කරන්න පුළුවන් ෆවුන්ඩේෂන් වර්ග තියෙනවා. විශේෂයෙන් illuminating foundations එහෙම නැත්නම් radiant glow වගේ මෙන්ෂන් කරපු foundations පාවිච්චි කරන්න පුළුවන් නම් ඔයා දාන මේකප් එක ඩල් වෙන්නේ නැතුව glowing effect එකෙන් තියාගන්න උදව් වෙනවා. ඒ වගේම තමයි ඔයාලට ෆවුන්ඩේෂන් එකට කලින් පාවිච්චි කරන්න පුළුවන් illuminating cream එකක්. එහෙම නැත්නම් illuminating balm වර්ග තියෙනවා. ඒව ඇප්ලයි කරාම අපේ ස්කින් එකට හොඳ glowing effect එකක් දෙනවා. එතකොට ඔයාගේ මේකප් එක අර ඩල් ලුක් එකක් නැතුව ෆ්‍රෙෂ්ලි තියාගන්න උදව් වෙනවා.